ආ ජනාමල්ලි. ඔව් එන්නේ. ආ බිබා. ඔව් අදත් පැනෙන්න ගහන්න නෑනේ. ඈ පඩි ආව ගියා ගේනි මාව දාලා දැන් කරන්න දෙයක් නෑ මේ ඒක නෙමෙයි. ලබන මාසේ පඩි ගන්න ගමන් මට කීයක් හරි දියන් මං පඩි වැටුණ ගමන් දෙනවා. සුවර්. ගෑණි දීද බං ඉතින් දවස් තුනේ පඩි ඉවරයි කිව්වා. අනේ බං මේ මං ගාව නම් මේ වෙලාවේ දෙන්න සල්ලි නෑ. හැබැයි ඔයාට පොඩි ගානකින් ඔය වැඩේ කරගන්න පුළුවන් විදියක් දන්නවා. මේකට කැමතිද? ඔය කියන්නේ අද බෝලද? ඒව බොනවද බං? ඒව හරියන්නේ නෑ වට. නෑ නෑ ඒ මගුලක් නෙමෙයි. මං දන්න කපුවෙක් ඉන්නවා. ඒ යකාට තැඹිලි ගෙඩියක් දුන්නොත් වැඩේ මරුවට කරලා දෙයි. නෑ කපුවෙක් නෙමෙයි දෙයියෙක් නේ බං. ඔහොම ඉඳන් මං පට්ට ගාලා අරන් එනවා ඈ පට්ට ගාලා. අයියා. මේ කරන දේ වයින් ඉන්නවා. අම්මාත්‍යෝ අපිට අර අද එදා චන්ද්‍රාවතීට කරා වගේ තැඹිලි ගෙඩි මන්ත්‍රේ තමා අද ජප කරන්න තියෙන්නේ. ආ ඔහේ මේ චන්ද්‍රාවතීවත් එක්කන් නා. හම්බුනේ නැද්ද යාවේ? මං දැන් පස්සේ නම් චන්ද්‍රාවතීව දැක්කේ නෑ. මක්කටේ වැඩ කරාද දන්නේ නෑ. ආ එහෙනම් කියමු බලන්න ආපු කාරණේ මොකද්ද කියලා. අම්මාත්‍ය මේකයි කතාව. පඩි අරන් දවස් තුනයි. දවස් තුනෙන් බීලා පඩියම ඉවර ඒ තරහට ගෑණි මාව දාලා. ඒක හිතා හිතා පාරේ ඉද්දි මේ මල්ලිව හම්බ. මේ මල්ලි තමයි කිව්වේ කපු මහත්තයා බලගතු මන්ත්‍රයක් දන්නවා. ඒ හින්දා මට ටක් ගාලා කිව්වා තැඹිලි ගෙඩියක් අරන් එන්න. ඒක තමයි මේ හදිස්සි ආවේ. ආ එහෙනම් බෝ ගෙනාව තැඹිලි ගෙඩිය ගමු බලන්න. ආ කපු මහත්තයා තැඹිලි ගෙඩිය. එනු ඉස්සරහට ඇවිල්ලා වාඩි වෙන්නකෝ. මං මේක මතුරට බං. වැඳගෙන ඇස් වහන් ඉන්නවා. ඕ මේ හේ මන්දරේ බලය මාවෙලෙද දුක් කරදර නැති වෙලා ආර්ථිකය ලැබේවා. A few moments later. ආ එහෙනම් දැන් අස් අරමු. දැන් මේ බලගතු මන්ත්‍රේ මේ තැඹිලි ගෙඩියට මතුරලා තියෙන්නේ. ඔයාලා හිතපු දේ දැන් මේ තැඹිලි ගෙඩිය ඇතුලේ තියෙනවා. මේ ගැන බොන්න තමයි තියෙන්නේ. මගේ වැඩේ අහුවයි. බා බිබා නැගිටා. ඔබට මොකද වුනේ? අපු ආත්‍ය ඔය අර කොයිය කරාට මොනවද උනේ? බිබා නැගිටලා යන්න ඕන නේද? අයියෝ මං ඉවරයි. මං දිනේ මං හිමි මං ඇත්තටම මං මන්ත්‍ර දන්න මන්ත්‍රයක් නෑ. මං බොරුවක් කරේ. අනේ මල්ලි ගිහින් මං මෙච්චර වෙලා බොරුවක් කරේ. මං අර ගියේ බීවස් තිබ්බ අර පොදේ තාම ඒකට තැඹිලි ගෙඩි පුරන් ආවේ. අනේ මල්ලි මේ මං ඒක අරන් එනවා පොඩ බලන්නකෝ. ඒක කකප්පුද කියලා. අනේ ඔහොම ඉන්න. ඔහොම එන්න. ඔහොම ඉන්න. ඔහොම ඉන්න. මේ තියෙන මල්ලි මේ තියෙන බෝතලේ. අයියෝ මේක වහ බෝතලයක්. තෝ නම් මහා මෝඩෙක් ඈ. බලපන්කෝ දැන් ඉතින්. අයියෝ. කොහොමද කොහොමද මේ වගේ කාලා කන්නේ කපුවන්ට රැවටෙන්න එපා. ඕව බොරු ඕව මිත්‍යාව මං කියන්නේ.